දීර්ඝායු වෙතින් එළවලු කලවම් කරලා අපි පැස්ටා එකක් හදාගන්න යන්නේ. මම ඔයගලන්ට පෙන්නන්නම් අවශ්‍ය කරන්නේ මොනවද කියලා. අපිට අවශ්‍ය කරනවා පැස්ටා. ඔයගලන්ට පේනවා කැරට් මේ විදිහට කූරු විදිහට අපිට කපා ගන්න පුළුවන්. කැමති නම් ඔයගලන්ට කැමති විදිහට කපා ගන්න පුළුවන්. ලීක්ස් අපි කොළ මේ විදිහට කපාගෙන අපි ලීක්ස් දණ්ඩ මේ විදිහට රවුම් විදිහට තමයි කපාගෙන තියෙන්නේ. බිත්තර දෙකක් ඕනේ. බටර්, චීස්, ලුණු, ගම්මිරිස්, තක්කාලි සෝස්, වතුර එක මේ විදිහට ඉතුරුවට පස්සේ අපි ඒකට ලුණු ටිකක් අපි එකතු කරගෙන ඉතුරු විදිහට කවලම් කරගන්නවා. අපි පේස්ට් එක අපි ඒකට එකතු කරනවා. මේක අපි විනාඩි 3ක් හරි 4ක් හරි හොඳට තැම්බෙන්න තියනවා. අපි බටර් එක ඒකට දානවා. බටර් එක අපි ඉතින් දාගත්තට පස්සේ හොඳට රත් වුණාම අපි ඒකට අපි ගම්මිරිස් අපි ඒකට චීස් එකත් එකතු කරනවා. අපි මේකට වතුර ස්වල්පයක් අපි එකතු කරනවා. ඔයගලන්ට පේනවා මේ විදිහට අපි එකතු කරගත්තා වතුර ටික. අපි මේකට කැරට් ටිකයි ඔයගලන්ට පේනවා කැරට්ුයි මේ අල ටික විතරයි අපි දාගන්නේ. ලීක්ස් කොළ දාගන්නේ නැහැ. මොකද ඒක බලන්න මේක තැම්බිලා තියෙන්නේ. දැන් අපි මේකේ වතුර එක පෙරාගෙන ඉවර වෙලා හොඳට වතුර එක පෙරන්න ඕනේ. මොකද මේ අස්සේ වතුර තිබුණොත් පාස්ටා හදද්දී මේකේ වතුර ඇති වෙයි. ඒ නිසා අපි මේකේ හොඳට වතුර එක පෙරා ගන්න ඕනේ. කවලම් කර කර මේ විදිහට හොල්ල හොල්ල වතුර පෙරන්න ඕනේ. ඔයාලට පේනවා දැන් වතුර පෙරාගත්ත මේ පාස්ටා එක. මේක දැන් අපි මේකට එකතු කරගන්නවා. අපි දැන්ම ලීක්ස් එක එකතු කරන්න යන්නේ නැහැ. මොකද මේ ලීක්ස් එක අපි මේක තව පොඩ්ඩක් හොඳට ඊට පස්සේ තමයි අපි ලීක්ස් එක එකතු කරන්නේ. දැන් අපි මේකට ලුණු පොළ එක අපි එකතු කරනවා. අපි මේකට තක්කාලි සෝස් දැන් අපි ලිප නිවා ගන්නවා. අපි ෆස්ට් එක නිවලා ඇස්ති. අපි මේක නිවුණාට පස්සේ අපි පිඟාන බෙදනවා. මේක මේ විදිහට අපේ පැස්ටා එක අපි රෙඩි. ඔයගලන්ට මේ විදිහට මේක අලංකාර කරලා ඔයගලන්ට බලන්න පුළුවන්. පොඩි ළමයට හරි හදලා දෙන්න පුළුවන්.